සුබ දවසක් ඔබට. අද අපි සාකච්ඡා කරන්නේ අපිළිවෙලෙන් පිළිවෙලට. කොහොමද අපිළිවෙල කෙනෙක් පිළිවෙලට එන්නේ? ඒකෙන් ජීවිතය කොහොමද සාර්ථක කරගන්නේ? මේ පිළිවෙල සහ අපිළිවෙල ගැන ලෝකයේ විවිධ මාතෘකා යටතේ සාකච්ඡා කරනවා. ඒ වගේම විවිධ පර්යේෂණ කරනවා විශ්වවිද්‍යාල හරහා. එක පර්යේෂණයකින් කියවුණු දෙයක් තමයි ක්‍රියාකාරී අපිළිවෙල සහිත මිනිසුන් කොටසක් මේ පර්යේෂණයට සම්බන්ධ කරගත්තා. අනිත් පැත්තෙන් ක්‍රියාකාරී නොවන, නැත්නම් අපි කියනවා අක්‍රීය පිළිවෙල සහිත මිනිසුන් කොටසක් පර්යේෂණයට ගත්තා. එක පාර්ශ්වයක පිළිවෙල සහිත මිනිසුන් හැබැයි අක්‍රීයයි, අනිත් පැත්තේ අපිළිවෙල සහිත මිනිසුන් හැබැයි ක්‍රියාශීලී. මේ දෙගොල්ලන්ගෙන් කවුද වඩා වටින්නේ කියන එක. පර්යේෂණයේ ප්‍රතිඵල වුණේ අපිළිවෙල සහිත ක්‍රියාකාරී මිනිසුන් පිළිවෙල සහිත අක්‍රීය මිනිසුන්ට වඩා වටිනවා කියන එක. ඒක නිවසට වෙන්න පුළුවන්, ආයතනයකට වෙන්න පුළුවන්, සමාජයට වෙන්න පුළුවන්. නම් ඔබ කල්පනා කරලා බලන්න, ඔබ අතිශය පිළිවෙල සහිත පුද්ගලයෙක්ද අතිශය අපිළිවෙල සහිත පුද්ගලයෙක්ද, යම් ප්‍රමාණයක අපිළිවෙලකින් ජීවත් වන කෙනෙක්ද යම් ප්‍රමාණයක පිළිවෙලකින් ජීවත් වෙන කෙනෙක්ද. කෙටියෙන් ගත්තොත් ඔබ අපිළිවෙල සහිතව ජීවත් වෙන කෙනෙක්ද පිළිවෙලක් ඇතුව ජීවත් වෙන කෙනෙක්ද. බහුතර සමාජයේ අපිට ඇහෙනවා, තනින් තනින් කණින් කොණෙන් ඇහෙනවා, ඔයා පිළිවෙලක් නැති කෙනෙක්. රාජකාරී ජීවිතයේදී ප්‍රධානියා කියන දෙයක් තමයි ඔබේ වැඩ කිසි පිළිවෙලක් නැහැ. ගෙදරදී අම්මා හෝ තාත්තා කියන දෙයක් තමයි දරුවන්ට ඔබේ කිසිම පිළිවෙලක් නැහැ. පාඩම් කරපු පොතේ එතන, කාපු පිඟානේ එතන, වතුර බිව භාජනයේ එතන, මේ වගේ අපිට නිරතුරුවම ඇහෙනවා පිළිවෙල සහ අපිළිවෙල සම්බන්ධව ප්‍රශ්න සහ ගැටලු අපිට ඇහෙනවා. රාජකාරී ජීවිතයේ ගෘහය දෙකේම ඇහෙනවා. එතකොට අපි මේ පිළිවෙල, එහෙම නැත්නම් මේ අපිළිවෙල ලෝකයට දෙකම අවශ්‍යයිනේ, දෙකම තියෙනවා. ඒ නිසා අපිළිවෙල සහිත ක්‍රියාකාරී මිනිසා පිළිවෙල සහිත අක්‍රීය මිනිසාට වඩා වටිනාකමක් ඇත. එතකොට ඔබ කල්පනා කරලා බලන්න, කම්මැලි මිනිසුන් ඉන්නවා. උගත්තු වෙන්න පුළුවන් මේ කම්මැලි කෙනා. දක්ෂතාවලින් පරිපූර්ණ කෙනෙක් වෙන්න පුළුවන් මේ කම්මැලි මිනිසා. වැඩක් තියෙනවද? වැඩක් නැහැ. අප දන්නා උදාහරණ තියෙනවා ඕන තරම්. සමහර ව්‍යාපාරිකයෝ ඉන්නවා, ව්‍යවසායකයෝ ඉන්නවා. තමන්ගේ සැඳකියාවක් කරන්න කියලා හිතන්නකො. තමන්ගේ ව්‍යාපාරය ආරම්භ කරන්න වෙලාව නිශ්චිත කරගෙන නැහැ. එයා සමහරවට 8ට එනවා එක දවසකට, තව දවසකට 9ට එනවා, තව දවසකට 9:30ට එනවා. එහෙනම් ඔහුගේ පාරිභෝගිකයින්, එහෙම නැත්නම් අලුතෙන් එක් වෙන්න ඉන්න පාරිභෝගිකයින්ට නිශ්චිත නැහැ මොහු හෝ ඇය කුමන වෙලාවක තමන්ගේ ව්‍යාපාරය ආරම්භ කරනවද කියලා. එතකොට සේවකයෝ නැහැ කියලා හිතන්නකො, තනියෙන් කරන්නේ. එහෙනම් ඔබටම පේනවා කාල කළමනාකරණයේ කිසිදු පිළිවෙලක් නැහැ. අපිළිවෙල කෙනෙක්. එහෙමනම් ඔබ හිතන්න, මම කාලය කළමනාකරණය කරගැනීමේදී අපිළිවෙල කෙනෙක් නම් වහාම ඔබ පිළිවෙලකට ආ යුතුමයි. අපි කාල කළමනාකරණය, නැත්නම් අපි කියනවා ටයිම් මැනේජ්මන්ට් කියලා. එහෙනම් මේ කාලය වනාහි අපිව කාලය, එහෙම නැත්නම් කාලය කළමනාකරණය වනාහි ඔබව, මාව, අපිව වටිනාකමකට තබන වත්කමක් වෙනවා වෙලාවට වැඩ කිරීම. ඒ නිසා ඔබ කල්පනා කරලා බලන්න, 9 කියන්නේ හැම කෙනෙක්ගේම කාලය නාස්තියක්. කස්ටමර් කෙනෙක් බලාපොරොත්තු වෙන උදේම ඒ තමන්ගේ වැඩ ටික කරගෙන තමන්ගේ ඉතුරු රාජකාරි වලට කාලය වෙන් කරගන්න. ඔබ 9:10 ඔබේ රාජකාරිය පටන් ගත්තොත්, දැන් සමහර ඒවා තියෙනවා රටේ නීති රීති අනුව 10ට අරින්න අවශ්‍ය ඒවා තියෙනවා, සාප්පු වගේ දේවල්. මම ඒවා ගැන නෙමෙයි කතා කරන්නේ, පොදු තත්වය. ඔබේ කම්මැලිකම නිසා කාලය අහට යනවා නම් ඒක කරන්න එපා. ඒ නිසා ඔබ නිශ්චය කරගත්තොත් මගේ ආයතනය, අපි හිතමු රූපලාවන්‍යාගාරයක් වෙන්න පුළුවන්. එතකොට ඒ කාන්තාව උදේට ඇවිල්ලා තමන්ගේ රාජකාරියට යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යම් ඕඩර් එකක් ඔබට දෙන්න එන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමනම් ඔබ තීරණය කරනවා මගේ හොඳම වෙලාව, මගේ පාරිභෝගිකයින් වැඩිපුරම උදේට ගෙන්න ගන්න පුළුවන් වෙලාව මම උදේ 8ට ෂොප් එක ඇරියොත් කියලා. එහෙමනම් ඔබ බෝඩ් එකක් දාන්න වෙනවා, ආරම්භ කරන වෙලාව උදේ 8, අවසාන කරන වෙලාව අපි හිතමු හවස 6 කියලා. එහෙනම් ඔබට නිශ්චිතයි මම 8ට ෂොප් එක ඇරලා
ඔබට නිශ්චිතයි හය වෙනකම්මගේ ෂොප් එක ඇරලා. උදේ 8ට අරිනවා, හවස 6 වෙනකම් ඔබ විවෘතව තබනවා. දැන් පාරිභෝගිකයා දකිනවා, ආ මෙයාගේ ෂොප් එක උදේ 8ට ඇරලා නැහැ හැමදාම. ෂා, නියමයි. මට පුළුවන් එහෙම වුණොත් උදේම මේ ෂොප් එකට එන්න. එයා දකිනවා 8ට, 9ට, 10ට අරිනවා. එහෙනම් එයාගේ මනස මොකද වෙන්නේ? වෙනස් වෙනවා. කරුණා කරලා ඔබ පිළිවෙල සහිත පුද්ගලයෙක් වීමේදී කාලයට ප්‍රමුඛතාවය දෙන්න. එහෙනම් කාලයට පිළිවෙල ගලප්පන්න. එහෙමනම් අපිරිවෙල, එහෙම නැත්නම් කාලයට අනුව වැඩ නොකිරීම පිළිවෙලකට කරන්න අපි එකට කියනවා කාල කළමනාකරණය කියලා. එහෙනම් නිශ්චිත වෙලාවක් ඔබට තියෙනවා ඔබේ රාජකාරියට යන්න, ඔබේ ව්‍යාපාරයට යන්න, ඔබේ පාසලට යන්න. මේ හැම එකකම අපිරිවෙල හරව ගමු මොකකටද? පිළිවෙලකට. ඔබ පාසල් යන දරුවෙක් නම් ඔබ පාසල පටන් ගන්නේ 7:00 නම්, ඔබ අවදි වෙන්නේ 6:00 නම් බලන්න ඔබේ පැය ඇතුළත ඔබේ සියලුම දේවල් ඔබට කරගන්න පුළුවන්ද? සමහර දරුවෝ උදේට තමයි අද යන ඉස්කෝලේ පොත් ටික ලෑස්ති කරගන්නේ. එහෙනම් ඒක අපිරිවෙලෙහි ලක්ෂණයක්. ඒක කවදද වෙන්න ඕනේ? ඊයේ නිදා ගැනීමට ප්‍රථම විය යුතු දෙයක්. සපත්තු දෙකේ පොලිෂ් කරන්නේ කොයි වෙලාවටද? උදේ රැකියාව වලට යන අය පවා. අපිට පුළුවන් නම් ඊට කලින් දවසේ සපත්තු දෙක පොලිෂ් කරලා තියන්න. ඇඳුම් මැදීම උදේ අපි කරන්නේ. අපිට පුළුවන් නම් පිළිවෙලට තව තැනක් දෙන්න. ඊ ඇඳුම් ටික මැදලා එල්ලලා තියන්න පුළුවන් නම් අපිට පේනවා අපිරිවෙල ක්‍රමයෙන් පිළිවෙලක් බවට පරිවර්තනය වෙනවා. එතකොට මිනිසුන්ගේ සිත්‍රිදීප් නවතිනවා, කේන්තියම් අඩු වෙනවා. අපිරිවෙලත් එක්ක සමහර අයට මේක දරන්න බෑ. පිළිවෙලට වැඩ කරන කෙනා කැමති නැහැ අපිරිවෙල සාහිත පුද්ගලියොත් එක්ක වැඩ කරන්න. ඒ නිසා පිළිවෙලට කරන කෙනාගෙන් ඔබ පාඩම් ඉගෙන ගන්න. මේ පොත්පත් වලින් අවශ්‍ය නැහැ, මිනිසාගෙන්ම ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා අපිරිවෙල කෙනා හොඳට විවෘතව හිතන්න, මම අපිරිවෙල කෙනෙක්ද තේරුම් ගන්න ඉස්සෙල්ලා. ඔබට කියන්න පුළුවන්, ඔව් මම අපිරිවෙල සාහිත පුද්ගලියෙක්. මොනවාටද අපිරිවෙල? කාලයට අපිරිවෙලයි, වැඩ අපිරිවෙලයි, කිසි දෙයක් පිළිවෙලකට නෑ මගේ. මගේ ඇඳුම් පැළඳුම් පවා නෑ පිළිවෙලකට මම අඳින්නේ. කිසිම දෙයක් මම පිළිවෙලකට තියාගෙන නැහැ. මගේ කාමරේ, මගේ මේසය වෙන්න පුළුවන්. ඇරලා බලන්න ලාච්චුව කොච්චර අපිරිවෙලක්ද තියෙන්නේ. බලන්න ඔබේ මේසය දිහා කොච්චර අපිරිවෙලකටද තියෙන්නේ. එහෙමනම් මේ අපිරිවෙල පිළිවෙලකට අපි ගියමු. ලෝකේ කතා කරනවා මේ අපිරිවෙලෙන් පිළිවෙලට යන ගමනේදී සංකල්ප ගොඩක් කළමනාකරණයේදී. ඒක අපේ සාමාන්‍ය පෞද්ගලික ජීවිතයටත් රාජකාරී ජීවිතයටත් කෝකටත් අදාළ වෙනවා. ඒතර මේ අපිරිවෙල පිළිවෙලකට පරිවර්තනය කර ගැනීමට ලෝකයේ විවිධ උපාය, උපක්‍රම, සංකල්ප සාකච්ඡා කරනවා. ඉතින් එක සංකල්පයක් තමයි අපි එකට කියනවා කයිසන් ක්‍රමවේදය කියලා. එකකට අපි කියනවා කයිසන් ක්‍රමවේදය කියලා. ඔබ මේ ගැන ටිකක් හොයලා බලන්න, දන්න අයගෙන් අහලා බලන්න. ඒ අය ඔබව දැනුවත් කරයි මොකක්ද මේ කයිසන් ක්‍රමවේදය කියලා. ඉදිරියේදී අපි මේ ගැන වෙනමම සාකච්ඡා කරනවා. ඊළඟ ක්‍රමවේදය තමයි අපි එකට කියනවා S5 ක්‍රමය. නැත්තම් අපි කියනවා 5S's, නැත්තම් 5S method කියලා. S5 ක්‍රමය මෙයත් හඳුන්වා දී තියෙන්නේ ජපානය කියන රාජ්‍යය. ඊළඟට අපි කතා කරනවා productivity, නැත්තම් අපි කියනවා ඵලදායිතාවය. එහෙම නැත්තම් අපි කියනවා ඵලදායිතා සංකල්පය. එහෙනම් අපිරිවෙලෙන් පිළිවෙලට එන්න නම් මේ පිළිබඳ අපි පැහැදිලි අවබෝධයක් අපි ලබා ගන්න වෙනවා. ඔබේ නිවසේ 5 දෙනෙක් ඉන්නවා නම් 5 දෙනාගෙන් දෙන්නෙක් මේ අපිරිවෙලෙන් පිළිවෙලට දැනගත්තට මදි. නිවසේ 5 දෙනාම අපිරිවෙලින් පිළිවෙලට කියන සංකල්පය දැනගන්නම වෙනවා. එහෙමනම් මේ අපිරිවෙලෙන් පිළිවෙලට එන්න තමයි මම විස්තර කළේ ඔබට කයිසන් ක්‍රමවේදය. කයිසන් දෙවෙනි එක තමයි S5 ක්‍රමවේදය, නැත්නම් අපි 5S ක්‍රමවේදය. තුන්වෙනි එක තමයි ඵලදායිතා සංකල්පය. එතකොට අපි හිතමු මම S5 දන්නෙත් නැහැ, කයිසන් ක්‍රමය දන්නෙත් නැහැ, ඵලදායිතා සංකල්පය දන්නෙත් නැහැ, අපේ ගෙවල් වල ඉන්න අම්මලා මේවා ඉගෙනගෙනත් නැහැ. හැබැයි සමහර අම්මලා, සමහර තාත්තලා, සමහර දරුවෝ ඉන්නවා පුදුමාකාර විදිහට මේ සංකල්ප දන්නේ නැති වුණාට
පිළිවෙල අතින් අනර්ගයි අක්‍රීය පිළිවෙලක් නෙමෙයි සක්‍රීය පිළිවෙලක්. එහෙමනම් ඔබ ඔබ ගැන හිතලා බලන්න මම අපිළිවෙල ඇත්තේ කුමන අංශවලින්ද? ඔබ කරන රාජකාරී කටයුතු වලින් ඔබ හිතන්න මම අපිළිවෙලද? එහෙම නැත්නම් ප්‍රධානියා දෙන වැඩ ටික මම පිළිවෙලට කරන්නේ නැද්ද? මාසයේ අවසානයේ මගේ රැකියාවේ කරන්න ඕන ඉලක්ක ටිකට මම හරියට පිළිවෙලකට සටහන් කරලා නැද්ද? එතකොට ඔබ තේරුම් ගන්න මගේ අපිළිවෙල දේවල් මොනවද? පිළිවෙල දේවල් මොනවද? එහෙනම් පිළිවෙල දේවල් මොකද කරන්න ඕනේ? ඒ පිළිවෙල දිගටම ඔබ පවත්වාගෙන යන්න වෙනවා. අපිළිවෙල දේවල් වලට මොකද කරන්නේ? වහාම අපිළිවෙලවල් දේ පිළිවෙලකට ගොනු කරගන්න වෙනවා. පිළිවෙලකට අනුව හැඩගස්ව ගන්න වෙනවා. මම එක උදාහරණයක් ඔබට කිව්වේ කාලය. කාලයට අනුව වැඩම කිරීම යනු අපිළිවෙල සහිත පුද්ගලයෙක්. එයාට වෙලාවක් නැහැ, අපි කියනවා කලාවක් නැහැ. එයා හේතු ගොඩක් කියයි. වැඩ වැඩි, මම හරිම බිසි, ඒක අදාළ නැහැ. පිළිවෙලකට වැඩ කරන්න ඔබ උත්සාහ කළොත්, ධෛර්යයක් තියාගෙන කාලය වෙන් කරගෙන ඔබ වැඩ කරන්න උත්සාහ කළොත් ඔබේ අපිළිවෙල අනිවාර්යයෙන්ම පරිවර්තනය වෙනවා. මොකකටද? පිළිවෙලක් බවට. ඒ නිසා අපි කියනවා මගේ කාලය යනු මිල කළ නොහැකි සම්පතකි. මගේ කාලය මාව පාලනය කරන්න දෙනවද? මගේ කාලය මා විසින් පාලනය කරනවාද? නැව වඩා හොඳ දේ කුමක්ද? මාව කාලයට පාලනය කරන ඉඩ නොදී මා විසින් මගේ කාලය පාලනය කිරීම. ඒ නිසා කාලයට ඉඩ දුන්නොත් මගේ කාලය පාලනය කරන්න අපි එකට කියනවා අපිළිවෙල කියලා. මා විසින් කාලය පාලනය කළොත් මම කියනවා අපි පිළිවෙලකට පරිවර්තනය වෙනවා කියලා. එහෙනම් ඔබට පිළිවෙලකට පරිවර්තනය වෙන්න අවශ්‍ය නම් කාලය හඳුනගන්න, ඔබේ වැඩ කටයුතු හඳුනගන්න නිශ්චිත කාල රාමුවක් ඒ හැම වැඩයකටම දාලා එම නිශ්චිත කාල සටහනකට අනුව මගේ වැඩ ටික මම කරගෙන යනකොට ඉබේම ඔබ එනවා කුමන පැත්තටද? අපිළිවෙලෙන් පිළිවෙලකට. එහෙමනම් අපිළිවෙලෙන් පිළිවෙලට එන්න මොනවද මම කරන්න ඕනේ? පළවෙනි දේ තමයි කාලයට අවනත වීම. කාලයට අනුව කළමනාකරණය කර ගැනීම මොනවද? වැඩ රාජකාරී. එහෙනම් කාල කළමනාකරණය ගැන, ටයිම් මැනේජ්මන්ට් ගැන පොත්පත් කියවලා හරි ඉන්ටර්නෙට් එකට ගිහිලා සර්ච් කරලා හරි සිංහලෙනොත් ඔබට බලන්න පුළුවන්. දන්න අයත් එක්ක සාකච්ඡා කරලා හරි මේ ටයිම් මැනේජ්මන්ට් කාල කළමනාකරණය ගැන ඔබ දැනුවත් වෙන්න ගෙදර ඉන්න ගෘහණියකට පවා මේක වැදගත් වෙනවා. මහත්තයාගෙන් අහන්න තියෙන බැනුම් ටික නැති වෙනවා ඔබ කාලයට අනුව වැඩ කරන්න ඉගෙන ගත්තොත්. පාසල් දරුවනි ඔබටත් එසේමයි, රැකියා කරන ඔබටත් එසේමයි, ව්‍යවසායක ඔබටත් එසේමයි. මේ කාලයට අපි අවනත වෙමු, කාලයට අපි ගරු කරමු, කාලයට අපි විනයගරුක වෙමු. ඒ විනයගරුක හරහා අපිට පුළුවන් තවදුරටත් අපිළිවෙලෙන් පිළිවෙලකට එන්න. ඒ නිසා මේ මොහොතේ ඉඳන් අපි හිතමු අපිළිවෙලෙන් පිළිවෙලකට එන්න, ජීවිතය හැඩගසා ගන්න. මේ මොහොතේ ඉඳන් මම මටම ඉලක්කයක් ලබා දෙනවා අපිළිවෙලින් පිළිවෙලකට එන්න ඕන කියන කාරණේ.